Hello guys, my name is Lisa. මම හැදුවේ අනිත් AI ලත් එක්ක ඉන්ටර්ෆේස් වෙන්න පුළුවන් විදියට. Hello sir, good evening. How can I help you today? මෙයාගේ අරමුණ වෙන්නේ AI My name කෙනෙකුට is Lisa human version like features 1.05. ලබා දෙන එක. Check for text. You have 3 unread messages, sir. Would you like me දැනට to මම read them මෙයාගේ for you? ඔළුව විතර හදලා තියෙන්නේ head movement Okay. වෙන්න පුළුවන් විදියට server වලින් හදලා. version 1.2 build එකේදී මෙයාට පුළුවන් අපි කියන්නේ recognize කරලා මොකක් හරි output එකක් දෙන්න. ඒ කියන්නේ අපි light on කරන්න කිව්වම මේක recognize කරලා ඒක lights on කරන්න පුළුවන්. right දැන් පොඩ්ඩක් මම කියන්නම් මේක වැඩ කරන විදිය. ඉස්සලා මේකේ අපි රොබෝ අතර තියෙන connection method එක විදියට use කරන phone එක. මේක මම හදපු app එකකින් තමයි වැඩ කරන්නේ. ඊට පස්සේ robot unit එක ගැන කිව්වොත් එහෙම ඒක system තුනකින් වැඩ කරනවා. එකක් voice recognition system එක, අනිත් එක logic system එක, අනිත් එක head control system එක. මේකේ voice recognition system එක වැඩ කරන්නේ phone එකේ තියෙන app එකෙන්. එක මම හදපු app එකක්. ඒකේ voice recognition කරන්න use කරන්නේ Google voice recognition තමයි. ඊපස්සේ මේ app එකෙන් voice recognition result එක check කරලා හරි command එකක් තියනවා නම් ඒකෙන් code එකක් යනවා logic unit එක. ඊට පස්සේ logic unit එක Arduino Nano එකක් තියෙන්නේ. ඒකේ Nano එකකින් ඒ code එක අරගෙන ඒකට අදාළ functions වගේක් තියෙනවා. if function එකක් දාලා අරගත්තා. ඒ function ටික ක්‍රියාත්මක කරනවා. ඒකේ එක function එකක් වෙනවා head control unit එක. head control unit එක මේකෙදී අපිට ඕනනම් logic unit එකේ දාන්න පුළුවන්. ඒ වුණත් මම අර use කරන Nano එකක් හින්දා memory issue එකක් තියෙන හින්දා තමයි දෙකක් use කරන්නේ. එතකොට head control unit එක වෙනම separate Nano එකක්. ඒක නිකන් slave කෙනෙක් විදිහට වැඩ කරන්නේ. ඒකේ head control කරන්න use කරන්නේ server දෙකක්. පොඩි mathematical model එකක් run වෙනවා. ඒකෙන් තමයි ගන්නට head movement එක ගන්න. right මේක ඉස්සරහට මම තව version ගේන්න හිතන් ඉන්නවා. so thanks for watching. Have a nice day.